does it make sense? ඔයාට ඒක තේරෙනවද? මොකද්ද මේ කියන්නේ? does it make sense? does it make sense කියන එකේ තේරුම තමයි ඒක තේරෙනවද? ලස්සන එක්සැම්පල් එකක් බලමු. ඔයා යාළුවෙක් එක්ක ෆිල්ම් එකක් බලන්න යනවා. ෆිල්ම් එක බලන ගමන් ඔයා හිතන්න ඔයාට තේරෙනවා යාළුවට මේක තේරෙන්නේ නැහැ. යාළුවා ඔයාගෙන් අහනවා does it make sense මචං? මේ ඒක උඹට තේරෙනවද? යාළුවට මෙලොවහත් තිලව්වත් තේරෙලා නැහැ. ඔයාට තේරෙනවා. ඒතර යාළුවාගෙන් අහනවා does it make sense මචං? ඒක ඔයාට තේරෙනවද? අපිට මේක වැදගත් වෙන වාක්‍යයක්. වැදගත් වෙන කවුරු හරි ඔයාගේ යාළුවෙක් ඔයාට ජෝක් එකක් කරනවා. ජෝක් එකක් කරාට පස්සේ ඔයා ළඟ ඉන්න එක්කෙනෙක්ගෙන් අහනවා does it make sense? ඒක තේරෙනවද? ජෝක් එක තේරෙන්නේ නැහැ. තේරුමක් නැහැ. ඔයාට hina යන කෑල්ල හොයාගන්න බෑ. ඔයා අහනවා යාළුවාගෙන් does it make sense මචං? ඒක තේරෙනවද? අපි හිතමු අපිට අතීත කාලෙන් වෙච්ච දෙයක් ගැන මේක අහන්න ඕනි. ෆිල්ම් එක බලලා ඉවර වෙලා මගේ එන ගමන් සාමාන්‍යයෙන් ෆිල්ම් එකක් බලලා එනකොට යාළුවෝ දෙන්නෙක් ඒකේ වෙච්ච දේවල් ගැන කතා කරනවානේ. දැන් ඔයාලා දෙන්න ෆිල්ම් එක බලලා එනවා. හැබැයි කතාවක් නැහැ. ඊට පස්සේ ඔයාට යාළුවගෙන් අහන්න පුළුවන් ඔයාට ඒක තේරුණාද? කොහොමද දාන්නේ? did it make sense? did it make sense? ඒක තේරුණාද? did it make sense? වට සෑහෙන හම්බෙන වාක්‍යයක්. ඔයා ඉංග්‍රීසි මූවි එකක් බලනකොට ඉංග්‍රීසි ෆිල්ම් එකක් බලනකොට ඉංග්‍රීසි කන්වර්සේෂන් එකකට ඔයා අහුම්කම් දෙනකොට ඔයාට මේ වාක්‍ය අහන්න ලැබෙනවා. නිසා හොඳට මතක තියාගන්න මොකද්ද වාක්‍යය? does it make sense? තේරෙනවද කියලා අහනවා. අතීත කාලෙන් අහනවා නම් තේරුණාද කියලා අහනවා නම් did it make sense? පුතේ දුවේ ඉස්සරහට ඉංග්‍රීසි කියලා කියන්නේ නැතුවම බැරි දෙයක්. ඉංග්‍රීසි ටික හරියටම ගොඩ දා ගන්න ඕනි නම් අපිත් එක්ක අදම එකතු වෙන්න. පල්ලෙහා තියෙන WhatsApp නම්බර් එකට ඔයාගේ නම WhatsApp message එකක් දාන්න.